ආයුබෝවන්, මම සිසිරා වසන්ති. අද මම ඔබ සමග නිරෝගීව සිටීමට අවශ්‍ය කරුණු කිහිපයක් බෙදා ගන්නවා. දිවා කාලයේ විනාඩි 10ක් 15ක් පමණ හිරු එළියට නිරාවරණය වී සිටීම. අධික සීනි, අධික ලුණු, අධික තෙල් භාවිතයෙන් ඉවත් වීම. අත් නිතර සෝදා පිරිසිදුව සිටීම. දේශීය පළතුරු එළවලු නිතර ආහාරයට ගැනීම. මානසික සුවය සඳහා භාවනා කිරීම. හොඳ සෞඛ්‍යයක් සඳහා හොඳ පුරුදු අත්‍යවශ්‍ය වෙනවා. නින්ද, ආහාර, ව්‍යායාම, ගුණාත්මක පළතුරු එළවලු ආහාරයට ගැනීම, හොඳ සිතුවිලි සෞඛ්‍යයට ඉතා වැදගත්. ස්තුතියි. හොඳ සෞඛ්‍යයක් හොඳ අනාගතයක්.